පුංචි සමරල පැටවන්ට පියාඹන්න මඟ පෙන්වන නීතුණු පාරාදීසේ. ආයුබෝවන් පුතේ. අද පාඩම පටන් ගන්න කලින් ඇස් පියා ගන්නකෝ. දැන් මතක් කරගන්න පුතාලගේ ඉස්කෝලේ පන්ති කාමරය. අපි අද කරන්නේ පන්ති කාමරයේ තියෙන දේවල්. මතක් කරන්න බලන්න මොනවද? අපි බලමු දෙකින් එක මොනවද තියෙන්නේ කියලා. හරි. අපි පන්තිය ඇතුළට යනකොට ඉස්සෙල්ලම තියෙන්නේ මොකද්ද? පාපිස්ස. අපි පන්තිය ඇතුළට යන්න කලින් කකුල් පියද ගන්න ඕනේ. ඒ නිසා මුලින්ම හම්බ වෙන්නේ අපිට පාපිස්ස. ඊට පස්සේ ගුරු මේසය, ගුරු පුටුව අපේ ටීචර් වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේසෙයි පුටුවයි. ඊළඟට ගුරු මේසයේ උඩ තියෙනවා මල් පෝච්චියක්. ඊට පස්සේ අපේ පුතාලට වාඩි වෙන්න ළමා මේස, ළමා පුටු තියෙනවා. ඊට පස්සේ අපිට ටීචර් අකුරු ලියලා පෙන්නන්නේ සුදු ලෑල්ලෙන්. ලියන පෑන් වලින්. සුදු ලෑල්ල කියන එක පුතාලා අහලා නෑ නේද? පුතාලා දන්නේ වයිට් බෝඩ් එකයි මාක පෙන්සුයි කිව්වහම. අන්න ඒක තමයි සුදු ලෑල්ලයි ලියන පෑනුයි කියලා මම මේකේ පෙන්නන්නේ. ඊළඟට කළු ලෑල්ල. කළු ලෑල්ල ලියන්නේ හුණු කූරෙන්. අපේ පුතාලා සමහර අය කළු ලෑල්ලක් දැකලා නැතුව ඇති. ඒ තාමත් ගමේ ඉස්කෝලවල පුතේ අකුරු ලියන්නේ මේ කළු ලෑල්ලෙන්. ඊළඟට අපි අකුරු ලියන්න පොත්. ඊට පස්සේ පැන්සල්, පාට පැන්සල්, පාට කූරු, එහෙම නැත්නම් චෝක් කියලා කියන්නේ. ඊට පස්සේ දියසායම්. තව මොනවද? අපි පැන්සලෙන් ලිව්වට ටීචර් ලියන්නේ පෑනෙන්නේ නේද? එතකොට පන්ති කාමරේ පෑනුත් අපිට දකින්න තියෙනවා. අපි අත්වැඩ කරනකොට අපිට ඕන වෙන දෙයක් කතුර. ඊළඟට අපේ පොත් දාලා තියෙන්නේ පොත් රාක්කයේ. අපි ඔහොම උඩ බැලුවොත් අපිට මොනවද පේන්න තියෙන්නේ? විදුලි පංකා, විදුලි බුබුලු. හරි. දැන් ඔහොමම පන්තිය වටේට යවලා බැලුවොත් මොනවද තියෙන්නේ? අපි පුතාලගේ බෑග් එල්ලන්න තැනක් තියෙනව නේද? එතකොට බෑග්, වතුර බෝතල්, තව පින්තූර, චාට් කියලා කියන්නේ. දැන්වීම් පුවරුව, නෝටිස් බෝඩ් එකක් තියෙනව නේද පන්තියේ? ඊළඟට දින දර්ශනය, ඒ කියන්නේ කැලෙන්ඩරේ. තව පන්තියේ පිටිපස්සේ වෙන මොනවද තියෙන්නේ? කුණු කූඩය, කොස්ස නේද? මෙන්න මේ දේවල් තමයි අපිට එකපාරටම අපේ ඇහැට පේන්න තියෙන්නේ පන්ති කාමරයේදී. මම මෙතන පෙන්නලා තියෙන්නේ පන්ති කාමරයක දකින්න තියෙන දේවල් වලින් බොහොම සුළු ප්‍රමාණයක්. පුතාලගේ ඉස්කෝලේ මීට වඩා දේවල් සමහර විට තියෙන්න පුළුවන්. ඉතින් පුතේ මේ පින්තූර බලලා අනේ මම දන්නවනේ මේක කියලා ඉන්න නෙමෙයි මම මේකේ වචනෙත් එක්ක පුතාලට පෙන්නලා තියෙන්නේ. පුතාලා මේ වචන ලියන්න පුරුදු වෙන්න ඕනේ පුතේ. අපේ 2 වසර චූටි පුතාලට විෂය නිර්දේශයේදී තියෙනවා පන්ති කාමරේදී දකින්න තියෙන දේවල් මොනවද කියන එක. ඉතින් පුතාලා මේ දේවල් හැමදේම පුතාලට අමාරු වෙන්න පුළුවන්. ඒත් ඒකෙන් කීපයක් හරි ලියන්න පුරුදු වෙන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි ලියන්න ඕනේ ඒ රූපේ ඇඳලා ඒක මතක් වෙන්නත් එක්ක. ඒක තමයි මම පුතාලට දෙන අභ්‍යාසය. එහෙනම් පුතේ අපි තවත් මේ වගේ පාඩමකින් හම්බ වෙමු. පුතාලා හැමෝටම තෙරුවන් සරණයි. මේ පුංචි සමනලුන්ට පියාඹන්න මඟ කියන දේදුන පාරාදීසය.